අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනය 2023 ජූනි 24 සෙනසුරාදා දවස. මේ මොහොතනකොට අර ස්ක්‍රීන් එකේ පේන්නේ Bitcoin hourly chart එක Binance එකේ price එක 31000 කීයද මේක highest reach කරේ 31431ට ඇවිත් drop වුණා. මේ වෙනකොට නැවතත් prices අයමත් slowly recover වෙමින් යන බව පේනවා. price එක 30728 දක්වා මේ bottom එකට drop වෙලා recover වෙමින් යනවා. ඉතින් පැහැදිලිවම තවමත් up trending. ඊයේ අපි විශේෂයෙන් main videos වලදී කතා කරා price එක මේ මම ඊයේ දාපු පුංචි ඉරි කෑල්ල මේ level එකෙන් උඩට price එක break වුණොත් නැවත at least මේ gap එකවත් මේ wedge pattern එකේ මේ gap එකවත් close කරාවි කියලා break out වෙන තැන ඉඳලා අපි හිතුවා වගේම මේ break out spot එකේ ඉඳලා මම මේ දාපු ඉරි කෑල්ල වල පේනවා නම් එතන ඉඳලා හිතුවට වඩා වැඩි දුරක් price එක ඇවිත් තියෙනවා. previous resistance එකක් බව පේන මේ 31400 level එකට reach කළා තමයි price එක drop වුණේ. ඉතින් නැවත price recover වෙමින් යනවා. මේක bullish breakout pattern එකක් නිසා තමයි අපි එහෙම හිතුවේ. ඉතින් ඒක සාර්ථකව ඒ දේ විදිහටම සිද්ධ වුණ බව පේන්න තියෙනවා. තවමත් markets up මේ වෙනකොට මේ අවසාන පුංචි red candle එක වඩ පේනවා නම් අවසාන පුංචි red candle එක green එකෙන් beat කරා නැත්නම් මේක engulf කරා මේ විදිහටම hold කරලා තිබ්බොත් bullish move එකක්. ඉතින් ඉදිරියේදී තව price appreciate වීමේ හැකියාව තියෙනවා. කෙසේ වෙතත් overall crypto market එක මේ මොහොත වෙනකොට green මේ පේන්නේ market එකේ තත්ත්වය එකක් දෙකක් altcoin අරනකොට අනිත් සියල්ල perform කරන බවත් වගේම overall market cap එක 1.61% up. තව නොබෝ වේලාවකින් මේක 1.20 reach කරන්නත් හැකියාව තියෙන බව පේන්න තියෙනවා. මෙදින ක්‍රිප්ටෝ වල total market cap එකේ moves මේ වෙනකොට පසුගිය කාලේ drop වුණා. bottom එක බිලියන 729 දක්වා drop වුණා. drop වෙලා දැන් recover වෙමින් යනවා. මේ trend line එකෙන් වැටුණත් නමුත් ඒක fake out එකක් බව දැන් පේන්න තියෙනවා. මේක fake වෙලා නැවත ආපහු trend line එකෙන් උඩට price එක ඇවිත් තිනවා. මෙතන පෙන්නන නම්බරේ නම් coin market cap එක match නොවුනත් පැහැදිලිවම ක්‍රිප්ටෝ වලට සල්ලි එමින් තියෙන බව දැන් පේන්න තියෙනවා. මේ බොටම් එක උන බිලියන 972කින් මේ වෙනකොට coin market cap එක කියනවා 1.19 trillion දක්වා market cap එක grow වෙලා පැහැදිලිවම ක්‍රිප්ටෝ වලට සල්ලි එන බව පේන්න තියෙනවා. ඉතින් මේ මෑතම සිද්ධිය තමයි ඊයේ දවසේ සිද්ධ වෙච්ච මේ appreciation එකට ඒකට පෙන්වන්න කලින් මම මේ කතාව කියන්නම්. ජිම් ක්‍රේමර් මේ අවුරුද්ද මුලදී Bitcoin investors ලාට කිව්වා අයින් වෙන්න කියලා. Bitcoin වලින් ජනවාරි වල Bitcoin වල ඉන්න එපා මේක collapse වෙනවා කියලා. Why you should care about the collapse of crypto කියලා මේ mad money program එක ඇතුලේ තමයි ජිම් ක්‍රේමර් කිව්වේ. ඒ කියපු තැන ඉඳලා මේ වෙනකොට 175ක් Bitcoin price එක up බව altcoin daily සඳහන් කරනවා. ඒකට මෑතකම හේතු වුණ reason එක තමයි ඊයේ දවසේ SEC එක විසින් Bitcoin leveraged futures ETF එකක් approve කරා Tuesday. එතකොට මීට කලින් ඇමරිකාවේ approve වෙලා තිබ්බ Bitcoin futures ETF එකක්. මේක ඇවිල්ලා Bitcoin leveraged Bitcoin futures ETF එකක්. එතකොට මේ තොරතුර ඊයේ මාධ්‍ය විශේෂයෙන් කතා කරා Bitcoin 31000 reach කරන්නත් මේ news එක හේතු වුණා. market එක මේක SEC එක යම් තරමකට ලීල්වීමක් විදිහට දැකපුවා. 31450 දක්වා Bitcoin price move වුණේ එකයි. මේක ටිකර් එකේ නම BITX. එතකොට Bitcoin මේක හඳුන්වන්නේ 2x Bitcoin 2x leverage futures ETF එකක් විදිහට. එතකොට Bitcoin price එකෙන් half එකක් භාගයක් invest කරලා 2x leverage භාවිතා කරන්න පුළුවන් මේ ETF එක හරහා බව තමයි SEC එක මේ ආයතනය දැනුම් දෙන්නේ. ඒ වගේම SEC එක මේකට approval එක දීලා තිනවා. නමුත් මෙවැනි 2x leverage Bitcoin ETF එකක් Bitcoin spot ETF එකක් approve නොකර
leverage futures ETF එකක් approve කරන එකේ කිසිම තේරුමක් නැති බව තමයි මාකට් එකේ ගොඩක් දෙනා මේක දකින්න. මේ සම්බන්ධයෙන් Twitter එකේ ඊ දවසේ ගොඩක් දෙනා ලියලා තිබ්බා මේ ගබෝර් වගේ අය approving a leverage Bitcoin futures ETF and not approving a spot Bitcoin ETF signals incompetence and no real desire to protect everyday investors. දැන් ඇත්තම කතාව කියනවා නම් futures ETF එකක ඔයා buy කරන්නේ shares නැත්නම් contracts. එතකොට real spot ETF එකක shares ඔයා ගත්තා නම් එතකොට market එකේ තියෙන bitcoin වල ඒ සල්ලි invest වෙනවා direct spot buy වෙනවා. නමුත් මේ futures derivatives contracts හරහා real spot buy එකක් සිදු වෙන්නේ නැහැ. ඒක direct price එකට impact එකක් නැහැ. SEC එකට අවශ්‍ය නැහැ market එකේ investors ලා bitcoin මිලදී ගන්නවන්න දැනට. ඒකෙන් තමයි spot ETF එකට අවසර නැත්තේ. ඉතින් මේක යටි කූට්ටු වැඩක අර ස්ක්‍රිප්ට් එකක් ලියලා යන ඩ්‍රාමා එකේම කොටසක් බව තමයි ගොඩක් දෙනාගේ හැඟීම. මමත් ඒ දේ එහෙම හිතනවා. ජෝනි ඩීටන් කියන්නේ Ripple lawyer කියනවා මෙතන. I am not a finance guy and I have never claimed to be. Before I make assumptions, is there any legitimate basis to approve a leverage ETF well before spot ETF? මේකේ ජෝනි ඩීටන් උත්තහනවා Ripple lawyer. මට ෆයිනෑන්ස් තේරෙන්නේ නැහැ. නමුත් මොකක් හරි මෙතන සාධාරණ හේතුවක් තියෙනවද spot ETF එකක් approve නොකර futures නැත්නම් derivatives ETF එකක් approve leverage ETF එකක් approve කරන්න. ඉතින් මේ ගැන සැක සංකා මත විවිධ වශයෙන් ප්‍රකාශ වෙනවා. නමුත් ඇමරිකාවේ SEC එක තවමත් මොකද්ද spot ETF එකකට සූදානම් නැති බව පේනවා. මේ වාර්තාව ඒක තහවුරු කරනවා. BlackRock Bitcoin Spot ETF not unlikely in near term. ඒ කියන්නේ SEC එකෙන් මේ BlackRock Bitcoin Spot ETF එකටත් ඊටාම ළඟකදී නම් approval එකක් ලැබෙන පාටක් නැති බව. BlackRock powerful ආයතනයක් වගේම BlackRock SEC එකත් එක්ක හොඳ සම්බන්ධතාවයක් තියෙන ආයතනයක් වගේම දේශපාලකයෝ මේවන්න පුළුවන් බලයක් තියෙන ආයතනයක්. නමුත් ඒගොල්ලන්ට දැනට Bitcoin Spot ETF එකකට අවසරයක් නොලැබෙන පාටයි බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒ කෙසේ වෙතත් Bitcoin price එක මේ මොහොත වෙනකොටත් bullish price එක hold කරන බව පේන්න තියෙනවා. 31000 පැත්තට නැවත යමින් ඉන්න බව පේන්න තියෙනවා. හැබැයි futures market down. Futures CNBC බැලුවොත් මේ වෙනකොට Dow Jones, S&P 500, Nasdaq වගේ සියල්ල drop. Volatility එක යම් recovery එකක් වරම පෙන්වනවා. volatility එක ඊ දවසේ drop වෙලා තිබ්බා 12ට 13ට level එකට. මේ වෙනකොට slightly 4% up බව පෙන්වනවා. 13.44 දක්වා volatility එක සාමාන්‍යයෙන් healthy market එකක් නම් 20 around 20 තියෙන්න ඕන. මේ වෙනකොට ලොකු drop එකක් volatility එකේ. crypto වල excitement එක හිමමයි. පොඩි drop එකක් තියෙනවා. නමුත් තාම grid territory එකේ ඉන්නේ 65 ඊයද 62 බව පෙන්නනවා. market open වෙන්න තව හරියටම අද market නෑ. මම සාමාන්‍ය පරිදි කියුණාට අද Saturday ඒතර අද හෙටයි markets නෑ. එතකොට ඒ නැතිවීමම crypto වලට වැඩි අවධානයක් යොමු වෙන්න ඉඩ තියෙනවා. stock markets නිවාඩු වෙලාවට traders ලා investors ලා දැන් පොඩි නමුරුවක් පෙන්නනවා crypto පැත්තට හැරෙන්න. ඉතින් ඒ නිසා අද දවස crypto වල very interest එකක් එන්න ඉඩ තියෙනවා. ඒ බව මේ වෙනකොටත් පේනවා. Bitcoin පැත්තට already අවධානය යොමු වෙලා තියෙනවා. Bitcoin ගැන කතා කරනවා වගේම ඊළඟට අපි Ethereum පැත්තට පොඩ්ඩක් එනවා නම් Ethereum නුත් ලස්සන price recovery එකක් ගත්තා. මේවර low එක 1624 දක්වා drop වෙලා දැන් 1903 බව පෙන්නනවා. price එක ලස්සනට යලි recover වෙමින් තියෙන බව. overhead resistance එකක් පෙන්නනවා 1923 region එක. මෙතන break කරොත් ඊට පස්සේ නැවත 2145 වගේ වෙනකන් price move විය හැකි. කෙසේ වෙතත් මේ අර break වෙච්ච trend line එකෙන් fake out එකක් ගිහිල්ලා නැවත price recover වෙච්ච බව පේන්න තියෙනවා. ඉතින් good sign එකක් මේ වෙනකොට Bitcoin වගේම Ethereum price එක අතර recover වෙමින් යන බව පේනවා. ඒ අතරේ Ethereum ගැන කතා කරමු. සමන් මේක කතාව පෙන්විය යුතුමයි කියලා මට හිතුණා. මේක බලන්න මේ තියෙන්නේ Bitcoin buy volume එක hourly percentage of share of hourly buy volume in total volume
24 hours මේ moving average දෙකක් පෙන්වන්නේ. ඒතකොට Binance එකේ සහ Coinbase එකේ hourly Bitcoin volume එකේ හැසිරීම තමයි මේ 13 වෙනිදා ඉඳන් 21 23 විතර වෙනකන් ජූනි moves ටික මේ පේන්නේ. පැහැදිලිවම පේනවා මේ අවසාන භාගය වෙනකොට Coinbase Bitcoin buying volume එක Binance Bitcoin buying volume එක අභිභවා ගිය බව මෙතන පැහැදිලිව පෙන්වනවා. ඉතින් මේක යම් සාධාරණ හේතුවක් මේකට කියන්න අපහසු වුණත් Coinbase වලින් වැඩිපුර Bitcoin ගන්න නඹුරුවක් තියෙනවා මේ මොහොත වෙනකොට Binance එකට වඩා බව තමයි පේන්න තියෙන්නේ. Coinbase saw more buying compared to selling over the past few days. ඒකවල Binance එකේ වැඩිපුර Bitcoin selling සිද්ධ වෙනකොට සාපේක්ෂව Coinbase එකේ Binance සාපේක්ෂව ඉතාම අඩු ප්‍රමාණයක් selling සිද්ධ වෙන බව තමයි පේන්න තියෙන. ඉතින් Binance සම්බන්ධයෙන් තව කතා කිහිපයකුත් තියෙනවා අපි share කරගමු. අද දවසේට අර සුපුරුදු විදිහටම වීඩියෝස් තුනක් තියෙනවා. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු ටික බලමු.